ஐவன் வசனவன் அனைவருக்கும் இனிய வணக்கம். තවත් අලුත් සතියක ආරම්භයේ සඳුදා දවසේ ඔබ දකින ඔබේ සිහින යථාර්ථයක් බවට පත් කරන්න අපි සූදානම්. එහෙමනම් එකතු වෙන අපිත් එක්ක අදත් සූදානම් වෙන්න ලක්ෂ ගණනින් කෝටි ගණනින් තෑගි බිනා ගන්න මේ ආරම්භ වෙන්නේ වෙනුවෙන් ශනිදා වාසනා 3114 වන චක්‍රාහි දිනම වාරය. உங்களது கனவுகளை அதிர்ஷ்டத்தினூடாக நிறைவேற்றிடும் அபிவிருத்திரத்தர் சபையின் 3114வது சனிக்கிழமை அதிர்ஷ்டம் சீட்டிலிப்பினூடாக சந்திப்பதில் நாம் மிக மகிழ்ச்சி அடைகின்றோம். ஓ ஒப்பு வேணும் மே சந்துத தவசே அப்பி அரங் ஆபு சூப்பிரி ஜாமல் கோட்டி பஹாய் பங்கில தேனோ ஹரியட்டும் கேனவனாய் ருபியால் பான் கோட்டி 1,48,49,215. உங்கள் கையில் இருக்கும் நீல நிற டிக்கெட்டினூடாக இன்றைய தினம் நீங்கள் வெல்லக்கூடிய சூப்பர் பணப்பரிசு சரியாக 5,18,49,215 ரூபாய். ඔව් ඉතින් ඒ සුපිරි තෑග්ග හිමි වෙන්නේ එක්කෙනෙක්ට විතරක් උනාට වෙනද වගේම රුපියල් 20න් ආරම්භ වෙලා 10,00,000 දක්වා විදින පරිදි සෙසු තෑගිත් ඔබ වෙනුවෙන් ගෙනලායි තියෙන්නේ. சூப்பர் பண பரிசை தவிர பொருந்தும் ஒவ்வொரு இலக்கங்களுக்கும் பண பரிசில்கள் இன்றைய தினமும் உங்களுக்காக வழமை போல காத்திருக்கின்றன. එමනම් ඒ අපි රැගෙන ආපු තෑගි සියල්ලම ඔබට හිමි වේවා කියන ප්‍රාර්ථනාවත් ඇතුව විද්වත් අධ්‍යක්ෂ මඩුල්ලේ පුහුණු අධ්‍යක්ෂල සහයත් රැගෙන අපි සූදානම් වෙන්නේ අද දවසේ ඔබේ වාසනාව උරගා බලන්න. உங்களுக்கு கிடைக்க போகும் அதிர்ஷ்டத்திற்கு எமது வாழ்த்துக்களை தெரிவித்துக் கொண்டு இன்றைய சீட்டிலிப்பை நாம் ஆரம்பிக்கின்றோம். பார்க்கலாம் நாட்டில் யார் யாருக்கெல்லாம் அதிர்ஷ்டம் கிட்ட போகின்றது என்று. ஓ அப்ப முலின் மத்தோரகான சூதானம் என்ன அது தவசி பல மூச்சா கிரக யாங்க முதலாவது வெற்றிலகம் 68 ஃபர்ஸ்ட் வினிங் நம்பர் 68 ඔබේ වාසනාව දෙගුණ තෙගුණ කරන දෙවන ජයග්‍රහය අංකයයි අපි දැන් තෝරගත්තේ අංක 29. இரண்டாவது வெற்றிலகம் 29 செகண்ட் வின்னிங் நம்பர் 29. මෙලකට අපි සූදානම් දෙවන ජයග්‍රහය අංකය ඔබට තෝරා දෙන්න. මෙන්න අද දවසේ දෙවන ජයග්‍රහය අංකය අංක 10. මූන්ජාද වෙච්චිලකම් 16 තර්ඩ් වින්නිං නම්බර් 16. සිවර ජයග්‍රහය අංකය තෝරා ගන්න අපි සූදානම්. ඔව් සිවර ජයග්‍රහය අංකය අපි ඉක්මනින්ම තෝරගත්තා අංක 26. නාන්ගාවද වෙච්චිලකම් 26 ෆෝත් වින් නම්බර් 26. දැන් අපි තෝරගන්න සූදානම් වෙන අද දවසේ නියමිත ප්‍රසාද අංකය. ඔව් අද දවසේ ප්‍රසාද අංකයේ බාර පත් වෙන්නේ අංක 59. තිරිවි සියම්පටල මේලද ඉලකම් අදාවද බෝනස් ඉලකම් 59 සිලෙක්ටඩ් බෝනස් නම්බර් 59. දැන් ජයග්‍රහයේ ඉංග්‍රීසි අක්ෂරය වෙතයි අපි යොමු වෙන්නේ. இரண்டாவது இயந்திரத்தினூடாக ஆங்கில எழுத்தின் தெரிவை பார்க்கலாம். அது தவசிட நியமித்த ஜாக்ராஹி இங்கிலீஷ் அக்ஷரே பாட் பத் வென்னே டி அக்ஷரே தெரிவு செய்யப்பட்டுள்ள ஆங்கில எழுத்து டி செலக்டட் இங்கிலீஷ் லெட்டர் இஸ் டி. அத எமனன் டெங் ஹொந்தம வேலாவ ஒபே வாசனாவே தொரதுரு கியன் අද පරිගණකනේල වார்த்தාව ලබා දෙනවා ඈන් ජානකී මහත්මිය. ප්‍රථමයෙන්ම එය අධීක්ෂණය කරනවා ජාතික විගණන කාර්යාලයේ විගණන අධිකාරී චන්දන ප්‍රනාන්දු මහතා. මීළඟට විදේශ සම්පත් දෙපාර්තමේන්තුවේ සහකාර අධ්‍යක්ෂ බුද්ධි සිසිරනන්දර මහතා. අවසන වශයෙන් එය සහතික කරන්නේ අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය කොමසාරිස් TMS තිරණකෝන් මෙනවිය. බොහොම ස්තුතියි. දැන් අපි සූදානම් ඔබේ වාසනාවේ ප්‍රතිඵල කියන්න දිව්‍යදර්ශන ඔබට. ඔව් මුලින්ම අද දවසේ රුපියල් 100,000 දිනාගත් ලක්ෂපති වාසනාවන්තයෙක් බිහි කරන්න අද ශනිදා වාසනාවෙන් අපිට හැකියාව ලැබිලා තියෙනවා. ඒ ජයග්‍රහයේ ලොතරැය පත අලෙවි කරලා තියෙන්නේ බාන්දුරාගොඩ සංවර්ධන ලොතරැය මණ්ඩලයේ අලෙවි නියෝජිත KK ප්‍රියන්ති මානෙල් මහත්මිය. අද දවසේ අපි ඔබ වෙනුවෙන් වින් කරපු දවන්ත සුපිරි තෑග්ගක් නම් ඔබ හිමිකම් කිව්වේ නැහැ. නමුත් රට පුරාම වාසනාවන්තයින් 1,33,249 දෙනෙක් බිහි කරමින් අපිට බෙදා හදා දෙන හැකි වුණා මුළුම දැස් සම්භාරයේ විදිහට රුපියල් 42,34,400ක්. மூன்று வெற்றி இலக்கங்களுடன் போனஸ் இலக்கமும் சரியாக பொருந்தினால் கிடைக்கும் 1,00,000 ரூபாய் பணப்பரிசானது இன்றைய தினம் ஒருவரால் வெல்லப்பட்டுள்ளது. இந்த டிக்கெட்டினை விற்பனை செய்துள்ள எமது விற்பனை முகவர் பாந்துராங்கோட பிரதேசத்தைச் சேர்ந்த திருமதி KK பிரியந்தி மானேல். இன்றைய தினத்திற்கான சுப பணப்பரிசு யாராலும் வெல்லப்படவில்லை. இருந்த போதிலும் 1,33,249 அதிர்ஷ்டசாலிகளிடையே மொத்தமாக 42,34,400 ரூபாய் பணமானது பகிர்ந்தளிக்கப்பட்டுள்ளது. ඔව් එළවෙන බදාදා ශනිදා වාසනා දිනුම් වාරෙන් ඔබ දිනාගන්න සුපිරි ජයමල් තවත් ඉහළට ගිහින් තියෙනවා රුපියල් 5,21,37,125ක් විදිහට. எதிர்வரும் புதன்கிழமை நடைபெறவிருக்கும் எமது சனிக்கிழமை அதிர்ஷ்டம் சீட்டிலிப்பிற்கான சுப பணப்பரிசு மென்மேலும் அதிகரிக்கின்றது. அந்த பணப்பரிசானது 5,21,37,125 ரூபாய். එමනම්
ජීවිතය මෙලියකන සංවර්ධන ලොතරයෙන් රට පුරාම වාසනාව බෙදාහදා දෙලා සූදානම් වෙන්නේ ඔබේ නිවහනෙන් සමගන අපේ ප්‍රාර්ථනේ ඔබට ජයග්‍රාහී හෙට දවසක් අයබෝන් වණකම්.